ඕකේ අද අපි මේ වීඩියෝෙන් කතා කරමු කොහොමද Google ෆොන්ට් එකක් අපේ වෙබ්සයිට් එකට ලින්ක් කරන්න කියලා. ඕකේ අපි වීඩියෝ එකට යමු. හරි ඔයාලට කරන්න තියෙන මුලින්ම ඔයාලගේ බ්‍රවුසර් එකට ගිහලා ඇඩ්‍රස් බාර් එකේ ගහන්න Google ෆොන්ට් කියලා. Google fonts ඒවට පස්සේ ඔයාලට එනවා මෙතන ප්‍රස් රිසල්ට් එකේ එනවා fonts.google.com කියන එක තමයි ඔයාලා යන්න ඕනේ. මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති ඔයාලට එක එක fonts වලින් මේ robot තියෙනවා මේ netto තියෙනවා ඒ වගේ ගොඩක් දේවල්. ඒ කියන්නේ ගොඩක් font style වලින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් font එක. මෙතන තියෙනවා එක එක වර්ගයේ font. ඔයාලට ඕන නම් මෙතන පුළුවන් ඔයා හොයන ඒ කියන්නේ ඔයාගේ වෙබ්සයිට් එකේ මොකක් හරි දාන නම දාලා සර්ච් කරන්න. ඒ කියන්නේ කොහොමද එන්නේ කියලා. මම දැනට මේක දාලා පෙන්නන්නම් ඔයාලට අපේ ඔය විදියට. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන අපි කස්ටම් එකක් දීලා තියෙන්නේ. මෙතනින් size එක ඔයාලට අඩු වැඩි කරලා මෙතන දැනට පොඩ්ඩක් බලා ගන්න පුළුවන් කොහොමද අපේ වෙබ්සයිට් එකේ මේ font එක දැම්මොත් පෙන්නන්නේ කියලා. ඔයාලා දැන් මෙතන පේනවා ඇති open sans එක බැලුවොත් මේ විදිහට තමයි පේන්නේ. මේ විදිහට Japanese එතකොට Chinese ඒ වගේ languages පෙන්නනවා. මෙතනින් ඔයාලට ඕන නම් font එකේ නම දාන්න ඕන direct search කරගන්නත් පුළුවන්. දැන් නැත්තම් මේ වගේ ගිහිල්ලා ඔයාලට browse කරලා ඔයාලට ඕන font එක select කරගන්න පුළුවන්. හරි. අපි හිතමු ඔයාගේ වෙබ්සයිට් එකට දාන්න හදන font එක මම මෙතන නිකන් sample එකක් විදිහට මේ font එක මම use කරගන්නවා. අපි බලමු මේක කොහොමද අපේ වෙබ්සයිට් එකට link කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයා select කරගන්න ඔයාගේ font එක, ඔයාට ඕන font එක. මම මේක තමයි දැනට sample එකක් විදිහට select කරගන්න හදන්නේ. මම මේක click කරගන්නවා. click කරගත්තට පස්සේ ඔයාලට පේන්නේ නැති මෙන්න මේ වගේ වෙබ්සයිට් එක කියන්නේ වෙනම page එකකට යනවා. ඔයාලට මේ page එකේ තියෙනවා මේ font එකේ weight එක. ඒ කියන්නේ weight එක කියන්නේ variation ටිකක් තියෙනවා. ඒ කියන්නේ extra light. ඒ කියන්නේ පොඩ්ඩක් හීනි කියන්නේ extra light කියන්නේ හොඳටම ඒ කියන්නේ light එකකට වඩා තවත් හීනි මේ variant එකක් වගේ තමයි යන්නේ font එකේ. ඊට පස්සේ light එක තියෙනවා, regular එක තියෙනවා, medium එක තියෙනවා, semi bold. ඒ කියන්නේ bold එකට කලින් එකක් තියෙනවා. ඊට පස්සේ bold එක තියෙනවා, extra bold එකක් තියෙනවා. මේ විදිහට මේකේ variant තියෙනවා ගොඩක්. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ font එකේ variant මේ විදිහට ගොඩක් තියෙනවා. හැබැයි මේක සමහර fonts වල ඒ variant එක නැහැ. ඒ කියන්නේ ඒ variant එක සමහර fonts වල එන්නේ නැහැ. දැන් මේකෙත් මේ විදිහට තියෙනවා. ඔයාලට මෙතනින් ගිහලා බැලුවොත් ඔයාලා දැන් සමහර එක font select කර බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ light කියන එක නෑ. දැන් මම මේ PT කියන එක font එක select කරගත්තේ. මේ PT font එකේ regular එකයි, regular italic, bold ඒ විදිහට තමයි තියෙන්නේ. මෙතන අර light කියන version එක නෑ අපි කලින් select කරගත්තා වගේ. ඒ හින්දා හැම font එකකම මේ weight එක තියෙනවම කියලා එකක් නෑ. ඒක අනිවාර්යෙන් වෙනස් වෙනවා. ඒ හින්දා මම දැනට sample එකක් විදිහට මේ විදිහට ගන්නවා. මේකේ මෙතන තියෙන පොඩි ටැබ් ටිකක් මේක කවුද කරේ, එතකොට license එක කොහොමද ඒක use කරන්නේ කොහොමද අපේ ඒවට ඒ විදිහට පොඩි මේ set එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන පෙන්නනවා ඔයාලට කොහොමද ඔයාලගේ font එක පේන්නේ. කියන්නේ alphabetically කොහොමද මේ font එක පේන්නේ කියලා. ඔයාලට මෙතනින් ගිහිල්ලා ඔයාගේ මේ font එකේ size එක අඩු වැඩි කියන්නේ font එකේ weight එක මේ පේනවා ඇති. මෙයාලා දීලා තියෙන font weight එක අපි දැන් මේ දාන weight එක දැම්මොත් මේ font weight එකෙන් තමයි මේ font එක අපේ font weight එකෙන් තමයි අපිට පෙන්වන්නේ. දැන් මෙතන කෙලින්ම අපිට දෙන්න පුළුවන් medium, regular කියලා මේ number එක දෙන්නත් පුළුවන්. ඒක මම කතා කරන ඉස්සරහට font එක link කරද්දී හරි okay. මෙතෙන්ට ආවා. දැන් අපිට ඕනේ මේ font එක link කරගන්න. හැබැයි මෙතන තියෙනවා තව selection එකක්. ඒ කියන්නේ මේක මේ font එක ඔයාලගේ website එකට link කරගන්නකොට මේක remote ඒ කියන්නේ API එක true තමයි එන්නේ. ඒ කියන්නේ Google font එකට request එක ගිහිල්ලා ඒකෙන් තමයි ඔයාගේ website එකට font එක load කරන්නේ. එතකොට පොඩි delay එකක් තියෙනවා. ඒ කියන්නේ website page speed ඔය කරනකොට font එක ගන්නකොට පොඩි delay එකක් තියෙනවා. ඒ කියන්නේ request එක ගහලා ගන්නකොට පොඩි time එකක් යන data එන්නේ. ඒ හින්දා මේකේ ඔක්කොම select කරොත් මේ ඔක්කොම variant වලින් මේ font එක ගන්නවා. ඒ හින්දා මෙතනින් ඔයාලට website එකේ මේ හැම එකක්ම use වෙන්නේ නැහැනේ. extra light එකයි දෙකම use වෙන්නේ නැති අවස්ථා තියෙනවා. එකක use වෙන්නේ light එක විතරයි. නැත්නම් normal extra light එක විතරයි. නැත්නම් regular එක විතරයි මේ font එකේ use වෙන්නේ. medium, bold මුකුත් use වෙන්නේ නැහැ. ඒ වගේ ඔයාලගේ වෙබ්සයිට් එකේ තියෙන මේ font weight එක බලලා ඔයාලා අදාළ weight එක විතරක් මෙතනින් ගිහලා මේ select this style කියන එක click කරන්න. දැන් මෙතනින් ඔයාලට ඔක්කොම select කරගන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ design එක අනුව ඒක වෙනස් වෙනවා. මම දැනට මේකේ මම ගන්න light එකයි
ලයිට් එක කියලා සිලෙක්ට් කරාට පස්සේ මේ විදිහට ඔයාලා පැත්තෙන් ඕපන් වෙලා පෙන්නනවා ඔයාලා සිලෙක්ට් කරගත්ත එක. ඊට පස්සේ මම දැනට රෙගියුල් එකත් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඔයාලට මෙතන පේනවා ඇති මේ ලයිට් එක 300 400 කියලා මේ විදිහට සිලෙක්ට් වුණා. ඊට පස්සේ මම මේකේ මීඩියම් කියන එකත් සිලෙක්ට් කරගන්නවා මේ විදිහට. එතකොට ඒකත් සිලෙක්ට් වුණා. හරි. මේකේ ක්‍රම දෙකක් තියෙනවා. ඔයාලට මේ ෆොන්ට් එක ඔයාලා වෙබ්සයිට් එකට ලින්ක් කරගන්න. මම ඔයාලත් එක්ක කතා කරපු කලින් සීරීස් එකේ කතා කරපු වෙබ්සයිට් එක මේකට උදාහරණයක් විදිහට ගන්න. මම මේකේ දැනට යටින් දා ගන්නවා heading tag එකක්. ඒ කියන්නේ h1 එකක් දැනට දා ගන්නවා ඔයාලට බලන්න ලේසි වෙන්න. this is මම මෙතෙන්ට දා ගන්නවා නිකන් ටෙක්ස්ට් එකක් headline වගේ කියලා දා ගන්නවා. ඔය විදිහට දාලා මම මේක browser එකේ right click කරලා live එකක් විදිහට run කරගන්නවා. එතකොට අපේ මේ විදිහට මේ font එක මුකුත් දැනට අපි assign කරලා නැහැ මේ විදිහට පෙන්නනවා. අපි දැන් හදන්නේ මේ font එක දාගන්න. ඒකෙදි මුලින්ම තියෙනවා link එකක් විදිහට ඔයාලගේ website එකට link කරගන්නත් පුළුවන්. ඔතන මේ මෙතනදී ඔයාලට පේන ඇති මෙතන link දෙකක් දීලා තියෙනවා. එතකොට ඔයාලා බලන්න පුළුවන් මෙතන අපි select කරගත්ත font weight එක මේ විදිහට 300 400 500 කියලා පේනවා. ඔයාලා මෙතන මේ එකක් මම දැන් medium කියන එක remove කරොත් මෙතනින් මේ 500 කියන එක යනවා. අන්න මේ විදිහට. එතකොට ඔයාලට link කියලා මේ දාන ටැග් එක දානවා නම් ඔයා කරන්න ඕනේ මේ සම්පූර්ණ එක කොපි කරලා ඔයාලගේ වෙබ්සයිට් එකේ header එකට ගිහලා font එක link කරන්න මෙතනින් remote font එක style sheet එකට උඩින් හෝ යටින් ඔයාලට use කරන්න පුළුවන්. උඩින් use කරනවා නම් හොඳයි. උඩින් දැන් දා ගන්න ඔයාලා කොපි කරගත්ත link එක. එතකොට මේ විදිහට links තුනක් එනවා. මෙන්න මේ link එකේ තමයි ඔයාලගේ select කරගත්ත font එකයි font family එකයි තියෙන්නේ. මෙන්න මේක තමයි මම කිව්වේ request tag ගහලා ඒ font එක අරන් එනකොට පොඩි delay එකක් වෙනවා කියලා. මෙන්න මේ විදිහට දැම්මොත් තමයි. ඒ කියන්නේ අපි මේ Google font දැම්මොත් අනිවාර්යෙන් ඒ delay එක වෙනවා. ඒ කියන්නේ මෙහෙම link එකක් විදිහට දැම්මොත් ඔයාලට පේනද මේ URL එකකින් තමයි මේ data ටික මෙයාලා ඇදලා ගන්න. එතකොට අපිට මේ font එක අපිට website එකේ ඕන තැනක use කරගන්න පුළුවන්. මම දැනට මේ link කියන tag එකට තමයි මම මේක use කරන්න හදන්නේ. මම මෙතන මේක පොඩ්ඩක් zoom වලට කරගන්නවා පේන ලේසි වෙන්න. මේ විදිහට තමයි පේන්නේ. ඊට පස්සේ දැන් ඔයාලා මේ අපි මෙතනින් සිලෙක්ට් කරගත්ත ෆොන්ට් එක ඒ කියන්නේ මෙතනින් අපි දාගත්ත ලයිට් එකයි රෙගියුලර් එකයි තමයි අපි දැන්ට ලින්ක් කරලා තියෙන්නේ. මෙතන weight එක 300 400 කියලා පෙන්නනවා. දැන් අපි මේ ගත්ත ෆොන්ට් එක අපේ මේ දාගන්න ඕනේ මේ h1 කියන එකට. ඒක දාගන්නේ මෙහෙමයි. අපි දැන් ලින්ක් එකෙන් ඒ කියන්නේ ලින්ක් කරගත්ත අපේ Google ෆොන්ට් එක මේ විදිහට දාගත්තා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙනවා මේකෙන් පොඩ්ඩක් scroll down කරනකොට මෙතන තියෙනවා ඔයා කොහොමද මේ ෆොන්ට් එක ඔයාගේ අදාළ එලිමන්ට් එකට යූස් කරන්න කියලා. ඔයාලට සිම්පලි කරන්න තියෙන්නේ මේක මෙහෙම කොපි කරගෙන ඔයාට එන්න ඕනේ දැන් ඔයා හිතන්නකෝ මේ ෆොන්ට් එක මුළු ඒ කියන්නේ කොමන් මුළු බොඩි එකටම එන්න ඕනේ. බොඩි එකේ හැම ෆොන්ට් එකක්ම ඒක වෙන්න ඕනේ. එහෙම කරන්න ඕනේ මෙතෙන්ට ගිහිල්ලා බොඩි කියලා දාලා මේක normal කියලා paste කරගන්න. එතකොට ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් automatically ඔයාලගේ හැම ෆොන්ට් එකම දැන් මෙතෙන්ට ෆොන්ට් එකක් අපි දීලා තියෙන්නේ. Arial කියන එක අපි කලින් වීඩියෝ එකේදී දුන්නා. ඒකයි එතනට assign වෙන්නේ නැත්තේ. ඔයාලට මෙතන පේනවා ඇති. මේ header main header bar එකට අපි දුන්නා font family එකේ Arial කියලා. ඒකයි ඒකේ select කරලා නැත්නම් මේක අපි අයින් කරොත් ඔයාලට පේනවා ඇති. මේ font එකම assign වෙනවා මේකට. මොකද body එකේ තියෙන හැම text එකකටම මේ font එක assign වෙනවා. ඒ හින්දා මේ විදිහට body එකටම assign වෙනවා. අපිට එහෙම ඕනේ නැහැ. අපිට ඕනේ දැනට h1 කියන එකට විතරයි. මම ඉන්න මෙතන පහලට ගිහිල්ලා මෙතන h1 කියලා දා ගන්නවා. h1 කියලා දාගෙන අපි මේ copy කරගත්ත font එක මේක දාන්න. එතකොට අපේ එන්නේ normal h1 එකට විතරයි. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති. මෙතන තියෙනවා අපි select කරගත්ත font weight එක. ඒ කියන්නේ light එකයි regular එකයි කියලා දෙකක් තියෙනවා. මේ දෙක use කරන්නේ මෙහෙමයි. ඔයාලා font එකට ගිහිල්ලා ඔයාලට හිතන්න ඔයාලට h1 එකේ ඕනේ මේකට use වෙන්න ඕනේ light කියන එක. එතකොට ඔයා මෙතන දාන්නේ font dash weight කියන එක මෙතන දීලා තියෙන මේ ඔයාලට පේනවා ඇති 300 400 කියලා මෙතන දෙනවා. අන්න ඒ නම්බර් එක දාන්න මෙතන. ඒ කියන්නේ මට ඕනේ light එක. දැන් මෙතන තියෙන light එක 300 කියලා තියෙනවා. එතකොට font weight එක 300 කියලා දාලා save කරන්න. එතකොට ඔයාලට මෙතන ගිහිල්ලා බලන්න පුළුවන් මේ විදිහට light වෙලා පේනවා. කියන්නේ හීනි වෙලා ඔයාගේ මේ text එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට මෙතන ගිහිල්ලා මෙතන බලා ගන්න පුළුවන් ආයේ Google font එකට ගිහිල්ලා මෙතන තව තියෙනවා 400 කියන්නේ regular font එක. ඒ කියන්නේ මෙන්න මේ වගේ normal size එකක් තමයි එන්න ඕනේ. ඒක check කරගන්න ඔයාලට පුළුවන්. මෙතෙන්ට ගිහිල්ලා අපි දුන්නේ regular එක 400 තියෙන්නේ. මම මෙතන 400 කරලා save කරගන්නවා. එතකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේක මේ විදිහට
නෝමල් ෆොන්ට් එකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේ තව එකක් තියෙනවා. ඔයාලා දැන් මෙතන ලින්ක් කරගත්ත මේ ලින්ක් කියන ඔප්ෂන් එකනේ. මම ඒ විදිහටම ඔයාගේ CSS එකේ ඩිරෙක්ට් ලින්ක් කරගන්න විදිහට මේක කියලා දෙන්න. ඒ කියන්නේ ඔයාලට දැන් මෙතන බලා ගන්න පුළුවන්. මෙතන අපි ලින්ක් කියලා මේ විදිහට ලින්ක් 3ක් මේ විදිහට දැම්මා. එතකොට නිකන් මෙතන ඔයාලට කැතයි හරි මම නිකන් පිළිවෙලක් නැහැ වගේ කියලා හිතනවා නම් ඔයාලට මේක යූස් කරන්න නැතුව ඉන්න පුළුවන්. හැබැයි මේක අරක දෙකම යූස් කරන්න එපා. ඒක තේරුම් ගන්න හැම දෙකම යූස් කරන එක. දැන් මෙතන මම ෆොන්ට් එක අයින් කරා දැනට. එතකොට මෙතන ගිහලා බලද්දී ආපහු ඩිෆෝල්ට් ෆොන්ට් එකට අපේ වැටලා තියෙනවා. එතකොට මම CSS එකට ගිහිල්ලා ඒක ලින්ක් කරගන්නවා නම් කරන්න තියෙන්නේ Google Fonts එකට ගිහිල්ලා මෙතන මේ import කියන මේ මෙන්න මේ check box එක select කරන්න. radio button එක click කරන්න. එතකොට ඔයාලට එනවා මේ style කියන එක ඇතුලේ ඔයාලට පුළුවන් මෙහෙම use කරන්න කියලා. https fonts.google.apis.com කියන එකෙන් තමයි ඔයාලා ගන්නේ. ඔයාලට එතකොට කරන්න තියෙන්නේ මේ style tag එක use මේ මුළු ඔක්කොම copy කරගන්න ඒවා. මොකද අපි දැනට දාගන්න හදන්නේ style එක ඇතුළට. ඒ හින්දා ඔයාලා මේ import style tag එක ඇතුලේ තියෙන ටික විතරක් copy කරගෙන ගිහිල්ලා ඔයාලගේ style sheet එකේ උඩින්ම දාගන්න. ඒ කියන්නේ all tag එකටත් උඩින්ම මේ විදිහට paste කරගන්න. එතකොට ඔයාලට මෙතනත් අර වගේ බලා ගන්න පුළුවන්. ෆොන්ට් එක අපේ ෆොන්ට් එක තියෙනවා. ෆොන්ට් ෆැමිලි එක මොකක්ද කියලා weight එක මේ විදිහට 300 400 කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න. එතකොට මෙහෙම ගිහලා save කරත් ඔයාලට අර මෙතන දාපු link තුනම දාන්න ඕනේ නැහැ. එතකොට මේ single link එකෙන් කියන්නේ මේ විදිහට තමයි import කරගන්නේ CSS වලට. මේක import කරගෙන තියනවා අපේ CSS එක. එතකොට මෙතන ගිහලා ඔයාලට බලන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. අරක එහෙමම පේනවා. ඔයා මේකයි import එකයි link එකයි දෙකම කොයි වෙලෙවත් use කරගන්න එපා. මොකද තේරුමක් නැහැ ඒක. එකක් යස් කරන්න එක්ක ලින්ක් එක යස් කරන්න එක්ක ඉම්පෝර්ට් එක යස් කරන්න. ඊට පස්සේ ඔය ටික තමයි කරන්න තියෙන්නේ. මෙතනින් ඔයාලට දීලා තියෙන ෆොන්ට් ෆැමිලි එක මොකක්ද කියලා. ඊට පස්සේ අපි තව බලමු තව ෆොන්ට් එකක්. ඒ කියන්නේ දැන් මේක අපි හිතමුකෝ මේක හෙඩින් එකට අපි දාලා තියෙන්නේ. අපිට ඕනේ පැරග්‍රාෆ් වලට තව ෆොන්ට් එකක් දාන්න. එතකොටත් අවුලක් නැහැ. අපිට මෙතෙන්ටම ගිහිල්ලා දැන් අපි සිලෙක්ට් කරගත්ත එක මෙතන තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. අපිට ඕනේ පැරග්‍රාෆ් වලට දාන්න මෙන්න මේ වගේ එකක්. පොඩි නිකන් ටෙක්ස්ට් එකක් දාන්න තියෙන්නේ. normal ලයින් එකක් විදිහට දාන්න තියෙන්නේ. එතකොට මම ගිහලා මෙතන වලට පේන්නේ නැති මම කලින් කිව්වා වගේ එකයි පේන්නේ රෙගියුලර් එක විතරයි. ඒක මම මේ විදිහට සිලෙක්ට් කරගන්න. එතකොට මේ ෆොන්ට් එක සිලෙක්ට් වුණා. එතකොට අනිවාර්යෙන් මේ ඔයාලා දාපු link එක ආපහු copy කරලා දාන්න ඕනේ. link එකක් දැම්ම නම් ඒක ආපහු copy කරගන්න ඕනේ. නැත්නම් import දැම්ම නම් ආපහු මේක copy කරගන්න. මොකද මෙතෙන්ට ඔයාලා මේ සිලෙක්ට් කරපු ෆොන්ට් එක and කියලා මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. මේක දැම්මේ නැත්නම් ඔයාලා මෙතෙන්ට එන්නේ නැහැ. ඒ හින්දා අපි මම මේක copy කරගෙන ගිහලා මම දැනට CSS එකේ දාලා තියෙනවා. මම මේක මෙහෙම paste කරගන්නවා. paste කරගත්තට ඔයාලට මෙතන මුකුත් වෙනසක් පේන්නේ නැහැ. හේතුව මම මේක දැම්මේ නැහැ දැනට. මේක අපි දැනට දැම්මේ නැහැ මේ මොකේට දෙන්න ඕනේ කියලා ඒ ටෙක්ස්ට් එක. මම මෙතන පෙන්නන්නම්. ඊට පස්සේ ඔයා හිතන්න දැන් මෙතන ගිහිල්ලා ඔයාගේ ටෙක්ස්ට් එකේ දැන් heading tag වලට තමයි හිම වුණා. මට ඕනේ paragraph tag එක. මෙතන දාගන්නවා this is sample කියලා මම දැන්ට දාගන්නවා. දාගෙන සයිට් එක කියලා බලද්දී එනවා මේ විදිහට මොකොත් assign වෙලා නැහැ. අපේ ෆොන්ට් එක මේ දාගත්ත එකත් අපේ assign වෙලා නැහැ. ඉතින් මේක copy කරගෙන අර විදිහට අපි කලින් කරා වගේ මෙතන style sheet එකට ගිහිල්ලා ඔයාලා මෙතන දාගන්නවා මේ ෆොන්ට් එක මේ විදිහට දාගෙන ගිහිල්ලා H1 එකට මම මේ විදිහට මේක select කරගන්නවා. එතකොට මෙතන යටින් මේ විදිහට කියලා තියෙනවා කොහොමද ඒක use කරන්න කියලා. මම පළවෙනි ෆොන්ට් එක දෙවෙනි ෆොන්ට් එක use කරන්නේ heading එකක් විදිහට. මෙතන heading එකක් විදිහට මම මේක use කරනවා. ඊට පස්සේ p tag එකට මේ අපේ site එකේ තියෙන හැම p tag එකකටම අපි අලුතෙන් select කරගත්ත මේ නිකන් වැල් ආකුර වගේ එක select කරගන්නවා. මෙහෙම ගිහිල්ලා paste කරගන්නවා. එතකොට ඔයාලට මෙතන ගිහලා වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන් මේක heading tag එක මේ විදිහට ආවා. ඊට පස්සේ paragraph එක මේ විදිහට ලස්සනට ඔයාලට පේනවා ඇති. මේ විදිහට මේකේ තියෙන මේ font එකේ විදිහට මේ විදිහට ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඔය විදිහට තමයි අපි ඔය link කරගන්නේ Google Font. ඔයාලට ඔය විදිහට එකක් නෙවෙයි ගොඩක් දේවල් use කරගන්න පුළුවන්. සාමාන්‍ය වෙබ්සයිට් එකක නම් use කරන්නේ fonts දෙකයි. වැඩිපුර fonts use කරන්නේ නැහැ. ඒක සාමාන්‍යයෙන් UX පැත්තෙන් බලනකොට අපි මේ use කරන එකක් අනිවාර්යෙන් ෆොන්ට් එකක් හෝ දෙකක් තමයි එකක් තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. වේරියන්ට් වලින් ඕන තරම් use කරනවා එහෙම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ෆොන්ට් එක එක විදිහේ ඒව දාන්නේ නැහැ හැමතැනටම. ෆොන්ට් එකක් හෝ දෙකක් heading එකට එක වර්ගයක් body text එකට වෙන text එකක් වගේ තමයි ෆොන්ට් වර්ගයක් තමයි use කරන්නේ සාමාන්‍යයෙන්. අපිට ඕන නම් දාගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි සාමාන්‍යයෙන් අපි එහෙම use කරන්නේ නැහැ. හරි ඔහොම තමයි අපි Google Font එකක් අපේ වෙබ්සයිට් එකට යූස් කරන්නේ. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ලයික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඕකේ අදට එනම් සුබ දවසක්.